ව්‍යාපාරයක් වශයෙන් විශ්වවිද්‍යාලය අධ්‍යාපනය කරනවට මමත් විරුද්ධයි. නමුත් රජයේ නොවන ආයතන විශාල සංඛ්‍යාවකට පුළුවන් අද රටේ මේ රටෙත් ඇති වෙලා තියෙනවා එවැනි විශ්වවිද්‍යාල අධ්‍යාපනය වෙනුවෙන් වෙන්වුණු විශ්වවිද්‍යාල. ඉතින් ඒවා අපි තවත් දියුණු කරන්නට අවශ්‍යයි. කොතලාවල විද්‍යාපීඨය අද ප්‍රශ්නයක් කරගෙන තියෙන. කොතලාවල විශ්වවිද්‍යාලය කියන්නේ රජයේ විශ්වවිද්‍යාලය. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කාලේ 2007 ඒ අර තිබුණු මුල් පනත සංශෝධනය කළ එක විශ්වවිද්‍යාලයක් බවට පත් කළා. මෙහි මූලික අරමුණ තියෙන්නේ ත්‍රිවිධ හමුදාවට අවශ්‍ය නිලධාරීන් බඳවා ගැනීමේදී ඔවුන්ට අවශ්‍ය ඒ අධ්‍යාපනය දැනුම ලබා දෙන්න තමයි එහි මුලින් තිබුණේ. මම ආරක්ෂක ලේකම්වරයා කාලයේදී වෛද්‍ය පීඨය ආරම්භ කළා. ඒ අවස්ථාවේදී විශාල විරෝධයක් ආවා. මම ඒ අය ගෙන්නලා සාකච්ඡාවක් කළා. ඇහුවා, ඇයි ඔබතුමන්ලා මේකට විරුද්ධ වෙන්නේ? කවුරුත් දන්නවා කොතලාවල ඒ වෛද්‍ය පීඨය අනිකුත් වෛද්‍ය පීඨවලට හා සමානව හෝ ඊටත් වඩා හොඳින් පවත්වාගෙන යන විශ්වවිද්‍යාලයක් බවට පත් වෙලා තිබෙනවා. මෙහෙම ප්‍රායෝගිකව තියෙන දෙයක් ඒක අර ව්‍යුහගත කරන්න ගියාමත් ඒකට විරුද්ධව මේවා ගැන කිසිම අවබෝධයක් නැතුව විරෝධය පානවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.